සියලු දෙනාම සාදරෙන් පිළිගන්නවා ඉක්මල් ලංකා YouTube channel එකට. දැන් මම අරන් ආවේ ඔයාලට ඉතාමත් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් මෝටර් රථයක් ගැන විස්තර. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. මේක 17 නම්බර් Ford Laser ජපන් මෝටර් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුල් ටයිප් එක පෙට්‍රල්. මෝටර් රථයේ එන්ජිම සුපිරියටම වැඩ කරනවා වගේම මේකේ බොඩි, චැසි, පේන්, සීට්, අපොස්ටින්, ටයර්, බැටරි වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයෙන් තියෙනවා. තව මේකේ AC, පවර් ස්ටීරින්, පවර් ෂට, පවර් මිරර් වගේ පහසුකම්ුත් තියෙන ෆුල් ඔප්ෂන් මෝටර් රථයක්. ඊට අමතරව මේකේ රිමෝට් කී වගේ පහසුකම්ුත් තියෙනවා. මෝටර් රථයේ ඔරිජිනල් පොත ඇතුළු සියලු ලේකීවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම වෙන්නේ 14,50,000ක් විතරයි. වාහනේ බලලා මිල ගණන්තව සාකච්ඡා කරගන්නත් පුළුවන්. මෝටර් රථයේ තියෙන්නේ නුවර. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 076638 50 494.